මම ලස්සන කෙනෙක්. මගේ ජීවිතේ ආලෝකය ආකර්ෂණය ඇතුළතින්ම එනවා. මම ආදරය සහ ගෞරවය ලැබීමට ඉතාමත් සුදුසු කෙනෙක්. මගේ වටිනාකම හැමෝටම වඩා විශේෂයි. මම සන්සුන් වෙද්දී, හිනා වෙද්දී සහ මම මාව විශ්වාස කරද්දී මම ඇට්‍රැක්ටිව් වෙනවා. මම ඇතුළතින්ම පිරිසිදු ඇට්‍රැක්ටිව් එනර්ජි එකක් තියෙන කෙනෙක්. අතීතයේ මම මං ගැන වැරදි දේ විශ්වාස කළා. නමුත් දැන් මම වෙනස්. මම ඇතුළතින්ම ලස්සන කෙනෙක්.